ගයිස් කොහොමද? හලෝ ගයිස්, කොහොමද? මේ මං ඔයගොල්ලෝ පෙරොන්දු වුණා වගේ ආපහු ආවා ගේම් ප්ලේ වීඩියෝ එකට. මේ පාර ප්ලේ කරන්නේ ෆ්‍රී ෆයර් ගයිස් අපි. ඔයගොල්ලෝ මේ අර එක වීඩියෝ එකකට වීව්ස් 9ක් තියෙනවා. මට සතුටුයි ඊයේ පටන් ගත්තේ දැන් වීව්ස් 9 දෙකකට දෙකකට මං නෑ දෙකකට අර ෂෝට් එකටත් තිබ්බේ. ෂෝට් එකටත් තිබ්බා. Thank you guys. මේ බලන ඒ කියන්නේ ඒ කට්ටියට මං කියන්නේ වීව්ස් දාපු කට්ටියට මං කියන්නේ වීව්ස් දාපු කට්ටියට ගයිස් මං කියන්නේ ඒගොල්ලෝ thank you, thank you, thank you. මේ ඉහෙන්ටත් YouTube channel එකක් තියෙනවා. ඔව්, මාස්ටර් බ්ලේස්, sorry, Limelight F2 කියලා ගහන්න ගයිස්. හම්බ වෙනවා. ලයිම් Limelight F2. හරි. ඔන්න ඒ ගයි ගන්න. ඔයගොල්ලෝ මං මේ එකවුන්ට් එකෙන් එන්නේ නැති වෙයි ගයිස්. ඒ දන්නවද? නෑ. මම ළඟදී එනවා. ඒ කියන්නේ ජනවාරි වෙනකන් එනවා. එතකොට එන්නේ වෙනත් එකවුන්ට් එකකින්. මොකද මට එකවුන්ට් එක ගයිස් ප්‍රයිම් දෙකේ හිටියේ එකකට බැස්සා. ඔයගොල්ලෝ ෆ්‍රී ෆයර් ගහනවා නම් දන්නවා ඇති ප්‍රයිම් බහිනවා එහෙම. ඔයගොල්ලෝ මොකද්ද ගහන්නේ ගයිස්? අපි ගහනවා නම් ගහන්නේ ගයිස් නෑ CS Elite Heroic නේ ගයිස්. CS එකක් ගහමු නේ ගයිස් අපි. CS ගහමු. එලයිට් හීරෝයික් නෙමෙයි. මේ මාස්ටර් නෙමෙයි. Heroic, heroic. Heroic තරුව ඉන්නේ. හරි ගයිස්, අපි දැන් මේකට ලෝඩ් වෙනවා. වැඩ්ඩෝ ඉන්නවා පොඩ්ඩක්. මේ පොකිමොන් කාලේ ඉන්න කෙනෙක් ඉන්නවා ගයිස්. පොකිමොන් කාලේ දැන් හදනේ ආවේ. I trained myself for this on Bermuda. I will ensure the Yagami name guys lives ඔයගොල්ලෝ on. මේ ගයිස් අපි මේ ඔයාලට ID එක පෙන්නන්න, මගේ ID එක පෙන්නන්න පොඩි. අපි මේ ගහලා ගයිස් ඔයාලට පෙන්නන්න. ගයිස් මේ ෆ්‍රී ෆයර් වීඩියෝස් ගොඩක් එන්නේ නැති වෙයි. රෝබ්ලොක්ස් එක තමයි මං දාන්න හිතන්නේ. නෑ මේ ෆ්‍රී ෆයර් ගැහුවම ලැග් වෙනවා මේ. ඔව් ගයිස්, ඒක තමයි දැන් පොඩි ප්‍රශ්නයක්. ගයිස් දැක්කම ගයිස් පේන විදියට මං හිතන්නේ ලැග් වෙනවා. එනි ඔයා දැන් මේකේ ග්‍රැෆික්ස් එකකින් මේ මැක්ස් දාගෙන නේ ගහන්නේ. ඔයා ස්මූත් දාගෙන ගහන්න. නෑ බලමු. ගයිස් Double kill. අන්න ගයිස් අපිට වින් එකක් ආවා. ඒ කිලකුත් Look at me දාගත්තා. go. I'm not the old me no more. මේ Need equipment. මේ බැරි වෙයි ගයිස්. Need equipment. ඇත්තටම ගයිස් මේ දැන් නම් සතියක එක පාරක් වගේ දාන්න. නෑ ගයිස් මං දාන්නෙම නැතුව ඉන්නේ. නෑ මං සතියකට සැරයක් දානවා. ඔයගොල්ලෝ බලන්න ආවොත් බලන්න හිටියොත්. මං දන්නවා මෙතන කට්ටිය ඉන්න ෆ්‍රී ෆයර් වලට ආස කට්ටිය කියලා. ඔව් ඔව් මං දන්නවා. ෆ්‍රී ෆයර් වලට ආස කට්ටිය. ගොඩක් කට්ටිය ඉතින් ෆ්‍රී ෆයර් ආසයි නේද? කට්ටිය කමෙන්ට් කරලා දාන්න මේ ආස නෑ අහන්න මේ ආස කට්ටිය කමෙන්ට් කරන්න. ආස කට්ටිය කමෙන්ට් කරන්න. හැමෝම කමෙන්ට් කරන්න ඕනේ. ආස නම්. Help me. හැමෝම කමෙන්ට් කරන්න ආසයි. ඔව් ගයිස් මං කෑව මොන මාව ලැග් වෙනවා එන්නට. ඒ කියන්නේ ගයිස් ලැග් වෙන්නේ නැත්තම් මේ ඊසි ගේම් එක. First blood. Easy game. අපි මේක පස්සේ තව CS හරිනේ. එකක් ගහනවද? මේක පස්සේ නෑ ගයිස් මං දාන්නේ මේක විතර. Double kill. Triple kill. Thanks. හරි ගයිස් අපි මේ පොඩ්ඩක් කතා Look at කරමු me guys. අපි දැන් පොඩි I'm not කතාවක් the old me no more. අපි මේ පාරෙන් අපි අලුත් ගන්න එහෙන් ගන්න හිතුවේ කියලා හැදුවේ. Need equipment. අපි ඊළඟ රවුන්ඩ් එකේ ගහමු. I need glue walls. ඊළඟ එකේ. ඔයගොල්ලෝ මම මේක විතරයි දාන්නේ මොකද මට දාන්න බෑ මේ ෆ්‍රී ෆයර් වීඩියෝස් ලැප් වල ලැග් වෙනවා. ඔව් මේ වෙනකොට මම ගාන්න මාරම අමාරුයි මාර එනිමි එක එනිමි ගාඩ ගියොත් හරි ලැග් වෙනවා. ඔව් ගයිස්. Help me. ඇත්තටම සෝරි ඔඩේ මට ගහන්න වෙන්නේ. ගහන්න වෙන්නේ මම දාන්න වෙන්නේ මට. Help me. මරාගෙන ඌත් නොක් මාත් නොක් හරි සෝරි. First blood. දෙන්නෙක් නෑ. තව එකයි ඉන්නේ ඌට ගැහුවොත් සැපයි. ඔව් ගයිස් අනේ ගයිස් දෙන්නෙක් ඉන්නවා. Triple kill. ආ නෑ ගයිස් වැරදුනා මේ බොට්ටුන්ටවත් ගහ ගන්න බැ මේ වගේ බැනර්. ඔයාලට තව දෙයක් කියන්න මේ වගේ බැනර් දාන් ඉන්නේ. තල්ම තල් බොට් ඒ කියන්නේ ගේම් එක ප්ලේ කරන කට්ටිය. ඔයගොල්ලෝ Need equipment. Need equipment. මේ කියලා ගේම් එක ප්ලේ කරන කට්ටිය තමයි. මොකද මේ වගේ බැනර් දාන් එහෙම හිටියට ලොකු මහ ලොකුට හිටියට ඔයගොල්ලෝ තේරෙන්නේ නැති. නිකන් මෙන්න මෙහෙම දුවන්න ගයිස් නේ. මෙහෙම දුවන්න උඩ පැන පැන. මං ඔයගොල්ලෝ PC version ගහලා පෙන්නන්නම්. අපි දැන් PC version ගහන්න. මෙහෙම PC version ගහන්නේ. PC version දැකලා ඉතින් හරි. PC පස්සෙන් ගැහුවලු ගයිස්. දැන් පිටිපස්සෙන් ගහලා පිටිපස්සෙන් ගැහුවේ. මෙන්න guys. Thanks. Help me. First blood. Double kill. Double kill. Help me. A Thanks. Wee wee wee. Thanks. I'm not the old me no more. Resources here. Thanks. First blood. උඩු උඩු මම ඉරකන් ඉන්න හිටියේ. එනාට හරි ගියේ නෑ. අඩු මම අල්ලපන්. මට මට. Help me. Thank you, thank Help you, me. thank you very much. Thanks. ඔයා මේ මෙයා මේ වීඩියෝ Double kill. මොකෙද්ද මේ මෙතන Triple kill. මේ දැන් මම ඔයගොල්ලන්ට මං ID පෙන්නන්නම්. දැන් මම තව මැච් එකක් ගහන්න යන්නේ නෑ. ඔව් ගයිස්. ඔයගොල්ලෝ ෆ්‍රෙන්ඩ් වෙනවා නම් ෆ්‍රෙන්ඩ් වෙන්න. මගේ ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකේ තව පස් දෙනෙක් ඉන්න පුළුවන්. ඒ පස් දෙනා එනවා නම් එන්න. ඒකයි මං කියන්නේ. That helped me work up my appetite. Yes guys. ඔයගොල්ලෝ කමෙන්ට් එකක් දාලා යන්න මේ මාවත් ගන්නකො ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකේ ඉඩ නැත්තම් කියලා. ඒ එහෙම මං ෆ්‍රෙන්ඩ් රික්වෙස්ට් එකේ ඉඩ නැත්තම් ගන්නම් ඔයගොල්ලෝ. මේ තියෙන එක වැඩි. ඒගොල්ලෝ බලා ගන්න. ගයිස් අපි මේ මේ ඩයිනමයිට් ඩුවෝ එක දවස් 104යි. ගයිස් මං නැත්තම් ID එක ඩිස්පිස් එකද කියන්නේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ගයිස් අපි ID එක. ඔව් ගයිස් ID එක ඩිස් එකක්ද මං Discord එකේ තියෙනවා ගයිස්. ඔව් ගයිස්. මං Discord එකේ තියෙනවා. Discord එකේ නම මම අනිත් හෙට කියන්නේ හෙට Discord එකේ නම නෑ පෙන්නන්නම් ගයිස් ෂෝට් එක. හරි ගයිස්. ඔව් Discord නෑ. ෂෝට් එක පෙන්නන්න. නෑ අපි නිකන් අර ෆොටෝ එකක් දාමු ජොබ් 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 සහුර් කෙනෙක් ගත්ත කියලා ඔව් වගේ. ගයිස් අපි ජොබ් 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 සහුර් කෙනෙක් ගත්තා හම්බුණා ගයිස් අපිට. ඔයගොල්ලෝ බලන්න ඒක. Man. අපි පම්පෝරි ගහනවා කියලා හිතන්න එපා. හරි ගයිස්. මේ කියන්නේ හරි. ගයිස් මේ තියෙන ඉමෝට් ටික. මේ ටොප් මං ටොප් අප් කරා. හරි මං ටොප් අප් කරා. ඒත් සිද්ධිය තියෙන්නේ මේ මට ගන්න බැරි වුණා මේ ග්ලූ වෝල් එක. මං පස්ස ආසයි මං මේ මකලා ආපහු දාගත්තේ. නේ මට ඒක ගන්න බැරි වුණා. ලස්සනයි. දැන් කීයද? පොඩ්ඩක් ඉන්න. ඔව් මේකයි තව මේකක් ගන්න ගන්න හිටියා මං. මේකයි මෙන්න මේ පොතක් ගන්න ගියා. පොතක්. මෙයාගේ පොත් අප්ඩේට් කරන්න තියෙන්නේ. අපේ එක මේවා අප්ඩේට් කරන්න තියෙන්නේ. ඒක මං හිතුණා මට ඒක ගන්න ඕනේ නැති වෙයි කියලා.. බලන්න ගයිස්. මෙතනින් මං අනිත් එක ගන්න ගියේ පොඩ්ඩක් ඉන්න. මේ මේ මකලා දැම්මේ කියලා කිව්වනේ. මම යටට ගියාම මේක අරකට වෙන්නේ. මේ යටට ගියාම මං දැක්කා මෙන්න මේක. මේකයි මම ආස කරපු ග්ලූස් වලට තිබ්බ මේකයි මේකයි මේකයි. හරිද? මං ගන්න ගියේ මේක. ගන්න බැරි වුණා. දන්නවනේ ඉතින් ටොප් කරන්න. ප්‍රයිම් 2 නෙමෙයි ගයිස්. ප්‍රයිම් 2 හරිද? ප්‍රයිම් 2 මේ ප්‍රයිම් දෙකේ ගිෆ්ට් එකත් ඇරිලා තියෙන්නේ බොරු නෑ පෙන්නන්න. මේ ප්‍රයිම් 3 ගිෆ්ට් එක. ප්‍රයිම් 4. ප්‍රයිම් 4ට මෙහෙම යනවා. පේනවද? බොරු කිව්වා නම් හිතාගන්න නේද? මෙහෙම කේක් හතරකුත් දමලා ඩයමන්ඩ් 100කුත් දමලා. ඒක බඩ්ඩක් කරන්න. බඩ්ඩ ඈ ඒක නෑ නෑ. හිතුවා දැන් මම වීඩියෝ එක නවත්තන්න. හරිද? කොහොමද? තුන්වෙනි ප්‍රයිම් එකේ තුන්වෙනි දෙවෙනියට ඉන්නේ බලන්න. මේ හරිම ෂෝක් නේ. ඔක සීසන් ගානක් මම පෙන්නන්න පොඩ්ඩක්. මේ දෙව එක බූයා පාස් එකයි. මේ මං සීසන් 6 ඉඳන් ගහන්නේ. මම මෙහෙම කරලා පෙන්නන්න හරියන්නේ නෑ නේ. පොඩ්ඩක් බලන්න. ඔව්. මේ හાર્ට් එකක් දාලා තිබ්බේ. මේ ටික ඩිනින් ගයිස් මේ පේනවා. මං දැන් නවත්තන්න වීඩියෝ එක. එහෙනම් ගයිස් අපි යනවා බයි. ටටා..